ආයුබෝවන්. ආදරේ කියන්නේ ලස්සන අත්දැකීමක්. හැබැයි ඒ ආදරේ ජීවිත කාලය පුරාම රැකගෙන සාර්ථක විවාහ ජීවිතයක් ගත කරන එක කලාවක්. අද අපි කතා කරන්නේ ඔබේ විවාහ ජීවිතය වඩාත් අර්ථවත් සහ සතුටුදායක කරගන්න උදව් වෙන වටිනා උපදෙස් 10ක් ගැනයි. සාර්ථක විවාහයකට උපදෙස් 10. විවෘත සන්නිවේදනය. ඕනෑම ගැටලුවක් සඟවා නොගෙන දෙදෙනා අතර විවෘතව කතාබස් කරන්න. නිහඬව සිටීමට වඩා අදහස් හුවමාරු කර ගැනීම විසඳුම් වලට මඟ පාදයි. අන්‍යෝන්‍ය ගෞරවය. එකිනෙකාගේ අදහස්, හැඟීම් සහ පෞද්ගලිකත්වයට උපරිමයෙන් ගෞරව කරන්න. ආදරය වගේම ගෞරවයත් විවාහයක පදනමයි. විශ්වාසය රැක ගැනීම. සැකය කියන්නේ විවාහයක් විනාශ කරන විසක්. එකිනෙකා කෙරෙහි ඇති විශ්වාසය පළුදු නොවන ලෙස කටයුතු කරන්න. සවන් දීමට පුරුදු වන්න. සහකරු හෝ සහකාරිය පවසන දේට අවධානයෙන් සවන් දෙන්න. ඔවුන්ගේ පැත්තෙන් ප්‍රශ්නය දෙස බැලීමට උත්සාහ කරන්න. සමාව දීම සහ අමතක කිරීම. වැරදි නොකරන මනුෂ්‍යයෙක් නැත. කුඩා වැරදි අමතක කර සමාව දී ඉදිරියට යාමට පුරුදු වන්න. පරණ වැරදි නැවත නැවත මතක් නොකරන්න. කාලය වෙන් කිරීම. කාර්යබහුල ජීවිතයේ අස්සේ වුවද දෙදෙනාට පමණක් සීමා වූ ගුණාත්මක කාලයක් quality time දිනපතා වෙන් කරගන්න. ප්‍රශංසා කරන්න. එකිනෙකාගේ දක්ෂතා සහ කරන කැපකිරීම් අගය කරන්න. කුඩා දේකට වුවත් ස්තුතියි කීමට මැලි නොවන්න. පවුලේ වගකීම් බෙදා ගැනීම. ගෘහස්ත වැඩ කටයුතු සහ අනෙකුත් වගකීම් දෙදෙනා අතර සාධාරණව බෙදා ගන්න. එය සහයෝගිතාවය වර්ධනය කරයි. ආර්ථික කළමනාකරණය. මුදල් සම්බන්ධ කටයුතු වලදී විනිවිදභාවයකින් කටයුතු කරන්න. අනවශ්‍ය වියදම් පාලනය කර අනාගතය වෙනුවෙන් එක්ව සැලසුම් කරන්න. නම්‍යශීලී බව. සෑම විටම තමන්ගේ මතයම නිවැරදියයි නොසිතා දෙදෙනාගේම සතුට වෙනුවෙන් යම් යම් අවස්ථාවලදී නම්‍යශීලී වීමට ඉගෙන ගන්න. මේ කරුණු 10 ඔබේ ජීවිතයට එකතු කරගත්තොත් වඩාත් ලස්සන සහ ශක්තිමත් විවාහ ජීවිතයක් ගත කරන්න ඔබට අනිවාර්යෙන්ම පුළුවන් වේවි. මේ වගේ ජීවිතයට වැදගත් වන තවත් වීඩියෝ නැරඹීමට අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එතකොට අපේ අලුත් වීඩියෝ ඔයාලට ඉක්මනින්ම බලා ගන්න පුළුවන්. ඔබ සැමට ආදරණීය විවාහ ජීවිතයක් ප්‍රාර්ථනා කරනවා.